20 day weight loss challenge mini vlog series එකේ day 3 එක තමයි අද. First of all ඔයගොල්ලන්ගේ day 3 එකේ බර මගේ comment section එකේ update කරගෙන යන්න. පුළුවන් නම් day 1, day 2, day 3 කියන පිළිවෙලට දිගටම update කරගෙන යන්න. එතකොට 20 days වෙද්දී ඔයගොල්ලන්ගේ final result එක ඔයගොල්ලන්ට හරිම ආඩම්බරෙන් හැමෝටම පෙන්වන්න පුළුවන්. අද ඉඳන් challenge එකට join වෙන කෙනෙක් නම් අද day 1 වගේ consider කරලා ඔයගොල්ලන්ගේ weight එක update කරගෙන යන්න. ඔයාලට කැමති නම් ඔයගොල්ලන් day 1 එකේ ඉඳන් weight loss journey එකේ මුහුණ දීපු challenges comment section එකේ දාගෙන යන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ අත්දැකීම අප්ඩේට් කරන්න. එතකොට තව කෙනෙක්ට ඒක බලලා මොටිවේට් වෙන්න පුළුවන්. මං අද සෑහෙන හෙවි වර්ක්අවුට් එකක් කරලා ඉන්නේ නිසා මං අද උදේට ඕට්ස් ටිකක් හදාගෙන කනවා ටිකක් දියට. එතකොට ඒක ගොඩක් හෙවි නැති නිසා. මට ඔයාලගෙන් ගොඩාක් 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 මැසේජස් එනවා ගයිස්. මට ඒවට රිප්ලයි කරගන්න බෑ one by one. ඒ නිසා මං ඔයගොල්ලන්ට ජෙනරලි ඔයගොල්ලන් අහලා තියෙන ප්‍රශ්න වලට මගේ මිනි ව්ලොග්ස් වලින් පුළුවන් විදියට උත්තර දෙන්න ලෑස්ති. මට ඊයේ ආපු මැසේජස් වලින් ගොඩක් අය අහලා තියපු ප්‍රශ්න තමයි මගේ ඩයට් ප්ලෑන් එක. මගේ සම්පූර්ණ ඩයට් ප්ලෑන් එක day 2 mini vlog එකේ තියෙනවා ගයිස්. එහෙනම් දිගටම ඔයගොල්ලන්ගේ චැලෙන්ජ් එක කරගෙන යන්න. හෙට හම්බෙමු. See you, bye.